Sri Lanka rajaeta wancha kirima sambandhen Amerikawe hitapu Sri Lanka thanapathi Jaliya Wickramasuriya Amerikanu adhikaranayak hamuwe warada piligena tibenawa. Sri Lanka rajaeta wancha kirima sambandhen Amerikawe hitapu Sri Lanka thanapathi Jaliya Wickramasuriya Amerikanu adhikaranayak hamuwe warada piligena tibenawa. E nawa thanapathi karyala godanagillak miladi ganimeedi wancha kirimata utsaha kirima sambandhen. 2013 වසරේ Washington DC හි නව තානාපති කාර්යාල ගොඩනැගිල්ලක් පිළිදී ගැනීමදී ශ්‍රී ලංකා රජයෙන් ඩොලර් 3,32,027ක් වංචා කිරීමට උත්සාහ කිරීම සම්බන්ධයෙන් හිටපු තානාපතිවරයා මෙලෙස වරද පිළිගෙන ඇතැයි ඇමරිකානු අධිකරණ දෙපාර්තමේන්තුව සඳහන් කළා. වර්ජිනියා ප්‍රාන්තයේ ආලින්ටන්හි පදිංචි 61 හැවිරිදි ජාලිය චිත්‍රාන් වික්‍රමසූරිය මහතා 2008 සිට 2014 දක්වා ඇමරිකා එක්සත් ජනපදයේ සහ මෙක්සිකෝවේ ශ්‍රී ලංකා තානාපති ලෙස කටයුතු කළා. මේ පුතනවතත් ශ්‍රී ලංකා රජයට වංචා කිරීම සම්බන්ධයෙන් ඇමරිකාවේ හිටපු ශ්‍රී ලංකා තානාපති ජාලිය වික්‍රමසූරිය ඇමරිකානු අධිකරණයක් හමුවේ වරද පිළිගෙන තිබෙනවා. ඒ නව තානාපති කාර්යාල ගොඩනැගිල්ලක් මිලදී ගැනීමේදී වංචා කිරීම සම්බන්ධයෙන්